මේ යන්නේ ලස්සන ලේක් එකක් අයින තියෙන පුංචි පල්ලියක් බලන්න. මෙතන ගොඩක් ප්‍රසිද්ධ තැනක්. ඔය ඈත පේන නිල් පාට වතුර තියෙන ලේක් එක තමයි ලේක් ටිකපෝ. ඔය ඈතින් තියෙන හිමකඳු කිව්වට ඒවා දිය වෙන්නේ නැති අයිස් කඳු. ඒ කියන්නේ ග්ලැෂියර්ස්. වින්ටර් එක කාලෙට ඔය අලු පාටට පේන කඳුත් හිමෙන් සම්පූර්ණයෙන්ම වැහෙනවලු. ඉතින් ඔය වතුර ඔය තරම්ම නිල් පාට වෙන්න හේතුව අර අයිස් කඳු වල ඉඳන් ගලා එන වතුර වල තියෙන මිනරල්ස් නිසා. අන්න අර ඈත පේන පල්ලිය බලන්න තමයි අපි යන්න හදන්නේ. ඒක බලන්න යන්න නම් මෙතනින් තියෙන මේ පාලම පාස් කරගෙන යන්න ඕනේ. යා වඩා හිටියා. Det kan kul då. අහසයි ලේක් එකයි එකම පාට. කඳු පන්තිය නැත්තම් ලේක් එකයි අහසයි වෙන් කරලා හොයාගන්න බැරි වෙනවා. මේ පැත්තේ මේ වගේ නිල් පාට වතුර තියෙන ලේක් 3ක් තියෙනවා. ඒ ලේක් තුනෙන් ජනප්‍රියම ලේක් එක තමයි මේ ලේක් ටිකපෝ එක. ගොඩක් සංචාරකයන්ගේ සිත් බැඳගත්තු තැනක්. බලන්න නිල් පාට වතුර. මේ මල්. මෙතන ඉඳන් අංශක 360ක් බලන්න පුළුවන්. හරි ලස්සනයි. මේ ගුඩ් ෂෙපර්ඩ් චර්ච් එක. මේ ඇන්ග්ලිකන් චර්ච් එක හදලා තියෙන්නේ 1935. නවසීලන්තෙට මුලින්ම ඇවිල්ලා පදිංචි වුණ අයව මතක් වෙන්නලු හදලා තියෙන්නේ. මුදල් අය කරන්නේ නම් නැහැ. හැබැයි ඩොනේෂන් එකක් දෙන්න කියලා තියෙනවා. යමුකෝ බලන්න ඇතුළට. සමා වෙන්න. කැමරා රැගෙන යන්න බෑලු. පල්ලි ඇතුළ බලන්න එන්නම වෙනවා ඉතින්. පිටින් තමයි පෙන්වන්න වෙන්නේ. හරියට මූර්තියක් වගේ. මුළු රටේම වැඩියෙන් ෆොටෝ ගහලා තියෙන ස්ථාන වලින් මුල් තැන ඉන්නවලු මේ චර්ච් එකත්. දැන් නම් මහන්සි. පොඩ්ඩක් බඩගිනිත් වගේ. එනකොට දැක්ක ලේක් එක ඇයින තියෙන ජැපනීස් රෙස්ටුරන්ට් එක. ජැපනීස් රෙස්ටුරන්ට් එකේ ටේබල්ස් ඔක්කොම පිරීලා. ඉතින් අපි ආව එතන එහා පැත්තේ තියෙන මේ කැෆේ එකට. fish and chips, babata hot dogs, salmon salad. ලේක් එක දිහා බලාගෙන කන්නයි තියෙන්නේ. පුතාට සුවනීය gift එකක් ගන්න හිතුණා. මේක sheep, penguin, ඉතින් අපේ නිව්සීලන්ඩ් සවුත් අයිලන්ඩ් ට්‍රිප් එකේ 3 වෙනි වීලොග් එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි.
අනිත් වීලොග් බැලුවේ නැත්තම් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙයි. අනිවාර්යෙන්ම බලන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට ලයික් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් මේ ට්‍රිප් එකේ 4 වෙනි වීලොග් එකෙන් ආයෙත් හමු වෙමු.